මේක විහිළුවකට ගන්න එපා ග්‍රේස්. අනේ නෑ ලිස්ටර්. මම නිකමට වගේ කිව්වේ. ඔයා දැන් මේ සැරේ එක්ස්පෙරිමන්ට් කරන්නේ මොනවා ගැනද? අපේ පැරණි යන්ත්‍ර මන්ත්‍රවල තියෙන ශක්තිය, গুপ্ত ශක්තිය, වගේම බටහිර විද්‍යාවන් එක්ක මුසු කරලා අලුත් ක්‍රමයක් හදන්න. එතකොට ඒක අලුත් අත්දැකීමක් වෙයි. අනේ මන් දන්නේ නැහැ ලිස්ටර්. වෙලාවකට ඔයා කියන දේවල් මට තේරෙන්නේ නැහැ. තේ එකක් හදාගෙන ඉන්නද? මේ ඔක්කොටම ඉස්සලා මට තියෙන පොඩි දෙයක් කියන්න. මේ මගේ එකම පුතා. පුතාගේ සතුට වෙනුවෙන් මං ඕනම දෙයක් කරනවා. මෙන්න. වෙඩින් රින් එක. හැබැයි මේක දැන් දෙන්නේ නැහැ. ඒ වෙලාව ආපුවම තමයි මේක දෙන්නේ. එහෙනම් අපි දැන් කේක් කැල්ලක් කමු. හරි තමයි. මොනවද මේ වෙන්නේ? අනිත් මන්ද තාත්තට තේරෙන්නේ මොකද මේ වුනේ කියලා. මේ දැන් මොකක් කතා කළ වැඩක් නැහැ. අපි යම් පුතා ගෙදර අපි කිව්වේ යමු. විජේරත්න මං ගෙදර කියලා කෝල් එකක් දෙන්නම්. අපි යමු පුතා. යම් පුතා. එන්න. පුතා. අංකල් මං කෝල් එකක් දෙන්නම්.
එක තමයි ක්‍රමවේදය වන්නේ. අවුරුදු 21ක් බලාගෙන හිටියා. ඔබට කල්පිරණකා. දන්නවද? අවුරුදු 21ක් බලාගෙන හිටියා. අවුරුදු 21ක්. ඔව් අප්පු. දැන් වෙලාව ඇවිදින්. මම කලාවට, විත්තාවට, හෝරාවට වෙලාව මැනලා යාවේ. ලෙස්ටර් ඔයාට කෝල් එකක්. Hello. Richard. Noah. දැන්ම අමතන්න වාසි අරගන්න ටෙලිසීන් වෙතින් අත්තල් සමයේ තේමනා රැසක් මාණ්ඩ රැසකට 50% දක්වා සුවිශේෂී වට්ටම් ඉක්මන් කරන්න මෙම දීමනාව සීමිතයි. දැන්ම අමතන්න 2.73.73 ටෙලිසීන් අත්තල් සේල් ඔබ සැමට සුබ නත්තලක් සහ නිරෝගී සුබ නව වසරක් වේවා. සුපිරි විශ්වාසය, සුපිරි ජොබය, සුපිරි ඉලක්කය, සුපිරි තාක්ෂණය, සුපිරි බලය, සුපිරි ශක්තිය, සුපිරි සැලසුම්, සුපිරි කුතුහලය. කණ්ඩායම් පහක් විශිෂ්ටයින් 55 දෙනෙක් දකින එක සිහිනයක් වෙනුවෙන් සුපිරි සංග්‍රාමයක්. විජයග්‍රහණය වෙනුවෙන් එකම එක කුසලානයක්. LPL 2021 ලංකා ප්‍රීමියර් ලීග් T20 තරගාවලිය. නිල රූපවාහිනී විකාශන සහකරු සුප්‍රීම් TV. දැන්ම අමතන්න වාසි අරගන්න ටෙලිසීන් වෙතින් අත්තල් සමයේ තේමනා රැසක් මාණ්ඩ රැසකට 50% දක්වා සුවිශේෂී වට්ටම් ඉක්මන් කරන්න මෙම දීමනාව සීමිතයි. දැන්ම අමතන්න 2.73.73 ටෙලිසීන් අත්තල් සේල් ඔබ සැමට සුබ නත්තලක් සහ නිරෝගී සුබ නව වසරක් වේවා.
Supreme TV. LPL Pavillion 2021 with Dialog. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ජයග්‍රාහී දවසක් ඔබට ප්‍රාර්ථනා කරනවා. ඔබ එකතු වෙන්නේ LPL Pavillion 2021 with Dialog සජීවී විකාශයත් එක්ක. අද LPL තරඟාවලියේ 6 වෙනි දවසේ තරඟය ආරම්භ කරේ 5 වෙනිදා. අදත් තරඟ දෙකක් පැවැත්වීමට සියලුම කටයුතු සූදානම් වෙලා තියෙනවා. අපි දන්නවා ඔබ බොහොම බලාපොරොත්තු වෙන්න අපි දිහා බලාගෙන ඉන්නේ කියලා. අපි සූදානම් Supreme TV ඔස්සේ ලංකාවේ අංක 1 channel එක තුලින් ඔබට LPL තරඟාවලියේ පන්දුවක් ගානේ සියලුම දසුන් සජීවීව දැක ගන්න අවස්ථාව ලබා දෙන්න. ඒ වගේම අපිට ඩයලොග් අමතක කරන්න බෑ. වසර 10ක් තිස්සේ ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමට නිල අනුග්‍රාහකත්වය ලබා දෙන ඩයලොග් LPL තරඟාවලියට නිල සංනිවේදකයා ලෙස සම්බන්ධ වෙමින් අනුග්‍රාහකත්වය ලබා දෙනවා. ඒ ලංකාවේ ක්‍රිකට් ලෝකෙට අරගෙන යාමේ උතුම් බලාපොරොත්තු එක්ක. ඒ වගේම තමයි මෙවර තරඟාවලියේ මේ දක්වා පැවතුණු තරඟ වලින් අපි ක්‍රීඩකයන්ගේ දක්ෂතා දැක බලා ගත්තා. ඒ බලාපොරොත්තුවත් එක්ක ඔබ අපිත් සමග එකතුලා ඉන්නේ කියලා අපි දන්නවා. දැන් ඔබට මතක් කරන්න හදන්නේ ලංකාවේ අංක 1 channel එක Supreme TV ඔබට නැරඹිය හැකි අවකාශය පිළිබඳව. ඔබට පුළුවන් Supreme TV දිවෙන පුරා UHF නාලිකා අංක 47න් බස්නාහිර පළාත UHF නාලිකා අංක 47 49 දකුණු පළාත UHF නාලිකා අංක 28 47 51 සබරගමුව UHF නාලිකා අංක 56 නැගෙනහිර පළාත UHF නාලිකා අංක 47 51 වයඹ පළාත UHF නාලිකාංක 32 47 උතුරු මැද පළාත UHF නාලිකාංක 32 47 මධ්‍යම පළාත UHF නාලිකාංක 41 47 ඌව පළාත UHF නාලිකාංක 30 47 51 Peo TV නාලිකාංක 140 Dialog TV නාලිකාංක 20 තුලින් නරඹන්න. ඒත් එක්කම විශේෂ සාකච්ඡාව ඔබට Supreme Now YouTube නාලිකාව තුලින් නැලබීමේ අවස්ථාව තියෙනවා. අපි සූදානම් වෙන්නේ අද සාකච්ඡාව ආරම්භ කරන්න. අද සාකච්ඡාව මෙහෙවන්නේ ඔබ බොහොම ආදරය කරන ක්‍රීඩා මාධ්‍යවේදියෙක් දිනේෂ් උපේන්ද්‍ර අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. බොහොම ස්තුතියි දුලාශී ධර්මසේන. ඒ හඳුන්වා දීමට මම බොහොම ප්‍රියයි. හරි. දැන් අද තිරණාත්මක තරගයක් ආරම්භ වීමට නියමිතයි. ඒ විශේෂයෙන්ම කැන්ඩි කණ්ඩායමට Taman මේ තරග මාලාව පිළිබඳව ඉදිරියට බලාපොරොත්තු තියාගන්නවා. අද කියන එක පිළිබඳව ඉතාමත්ම තිරණාත්මක ඉතාමත්ම වැදගත් තරගයක් තමයි ආරම්භ කිරීම සඳහා සූදානම් වන්නේ. කෙසේ වෙතත් ඔබට Supreme TV ඔස්සේ විකාශනය වන සියලුම ලංකා ප්‍රීමියර් ලීග් තරග ජාත්‍යන්තර විකාශන අයිතීන්ට අනුකූලව ඔබට නරඹන්න පුළුවන්කම තිබෙන්නේ UHF ඔස්සේ පමණක් බවත් මතක් කරලා දෙන්න කැමැතියි. අද මගේ ආරාධිතයා බවට පත්වන්නේ මේ කතාබහට ශ්‍රී ලංකාව බිහි කළ ඉතාමත්ම වර්ණවත් පිතිකරුවෙක්. ඒත් එක්කම ශ්‍රී ලංකාවේ ටෙස්ට් නාමාවලියේ 1-1-1 අංක 111 දරන ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයා තරඟ පරිණිතාන පරා අයබෝවන් මේ තරඟ මාලාව දිහා බලාගෙන හිටියව මොකද්ද හිතෙන්නේ? සමස්තයක් හැටියට ගත්තම දැන් සෑහෙන දුරක් ඇවිල්ලා තියෙනවා. මොකද හිතෙන්නේ මේ තරඟ මාලාව දිහාට? හැබැයි මම විශ්වාස කරනවා තමත් අපි හිතපු විදිහේ අර අලුත් ක්‍රීඩකින් ගවේෂණය කිරීම කියන දේ සම්පූර්ණ කරගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ කියලා තරඟ මාලාවේ දැනට. ඔව් මම හිතන්නේ තරඟමාලාව බලපුවාම මම හිතන්නේ දවසින් දවස තරඟමාලාව නිකන් හොඳ ක්‍රීඩකයන් එළියට එන්න අර අවස්ථාව මම හිතන්නේ මතුවීගෙන එනවා. මොකද හොඳ ක්‍රීඩකයන් එළියට එන්නේ ගොඩක් වෙලාවට කොහොමද Tamanට ලැබෙන ප්‍රෙෂර් එක එහෙම නැත්නම් පීඩනය බැඩපවත්වන්නේ කියන තැනදී. ඉතින් මම හිතන්නේ අපි නෑ කියන්න බෑ. අපි ක්‍රීඩකයෝ එනවා. දවසින් දවස අපි බැලුවොත් අද හිටපු ක්‍රීඩකයන් ඊළඟ තරඟට ක්‍රීඩා කරන්නේ සෑහෙන ඉම්ප්‍රූව් වෙලා. ඉතින් ඒ දේ තමයි මේ තරඟමාලාවෙන් විය යුත්තේ සහ වෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ ඒක හොඳින් මනවින් කැපී පෙනෙනවා මේ යන තරඟමාලාවත් එක්ක. මොකද විදේශවල ඉන්න දක්ෂ ක්‍රීඩකයෝ එහෙම නැත්නම් ජාතික මට්ටමේ ක්‍රීඩකයොත් එක්ක ක්‍රීඩා කරනකොට ඒ තමන් ලබා ගන්න ඒ ආభాෂය. ඉතින් ඒක තමයි ගොඩාක් වැදගත් වෙන්නේ කුඩා ක්‍රීඩකයෙකුට. ඔව් මොකද ඒකට ඒක හේතුවක් තමයි මේ මෑත කාලීනව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සෑහෙන තරඟ ප්‍රමාණය. දැන් මේ ගිය වසරේ LPL ඊට පස්සේ SLC Invitational T20 ක්‍රිකට් තරඟමාලාව. මේ වගේ තරඟමාලා රසක් ක්‍රියාත්මක වුණාට පස්සේ අර නවක ක්‍රීඩකීන්ව දැන් අවුරුද්දක කාල සීමාවක් ඇතුළත ගොඩක් සෙල්ලම් කරලා තියෙනවා. ඒ හින්දා දැන් ඔවුන් හඳුනනවා. දැන් අෂෙන් බණ්ඩාර කියලා උදාහරණයක් ගත්තොත් මම ඊයේ තරඟය නියෝජනය කළ නිසා ඔහුව දැන් හඳුනනවා. මොකද ගිය තරගමාලාව නියෝජනය කළා SLC T20 සෙල්ලම් කළා. අර ඒ වගේ දැන් පළමු LPL එකේදී ඊට කලින් ඒ වැඩි දිගු තරගමාලා තිබුණේ නැහැ. ඒ නිසා බොහෝ ක්‍රීඩකයන් අලුතෙන් ආවයි කියලා ජෆ්නා කණ්ඩායමේ දඟපන්දු යවන්න වගේ පන්දු යවන්න. නමුත් මේ කාර්යබහුල වීම ක්‍රීඩකයන්ට අවස්ථාව ලැබීම ඉතාමත්ම සුබවාදී කාරණාවක් හැටියට අපිට සමරන්න පුළුවන්කම තිබෙනවා. හරි.
අපි යමු අද තරගයේ දිහාට කාරණාව කතා කරන්න පරාද ප්‍රසාද ලකුණු සටහනේ දෙවන ස්ථානයේ සහ පස්වන ස්ථානයේ ඉන්න කණ්ඩායම් දෙක තමයි මුණ ගැහෙන්නේ. ගෝල් ග්ලැඩියේටර්ස් තරඟ 4යි ජයග්‍රහණ 2යි එක් පරාජයයි. අතරව අවසාන ස්ථානයේ ඉන්නවා කැන්ඩි වොරියර්ස් කණ්ඩායම. මොකද ඔවුන් මුහුණ දුන් තරඟ තුනම පරාජයට පත් වුණා. කැන්ඩි වොරියර්ස් ඇයි මේ නුවර උඩරට කණ්ඩායමට මේ කාරණාව සිද්ධ වුණේ? මේ තරම් පහතට වැටෙන්නේ? ඔව් ඇත්තට මම හිතනවා කණ්ඩායම ක්‍රීඩා කරන විදිහ ගැන කිසිම ගැටලුවක් නැහැ. හොඳින් ක්‍රීඩා කරන හැබැයි සමහර තැන්වල ගන්න පොඩි ඩිසිෂන්ස් එක තමයි තරඟේ පරාජයවලට හේතු වෙලා තියෙන්නේ. මොකද තරඟයක් ජයග්‍රහණය කරන නම් ගොඩක් වෙලාවට ගන්න හැම තීරණයක්ම යූස්ෆුල් වෙන්න ඕනේ. කණ්ඩායම වෙනුවෙන් බලපාන්න ඕනේ. ඉතින් සමහර තැන් තියෙනවා සමහර ඩිසිෂන්ස් වැරදි, සමහර දේවල් තියෙනවා. ඒ කියන්නේ අපි ටාගට් එකක් ගත්තොත් එහෙම අපි ක්‍රීඩා කළ යුත්තේ මේ පන්දු වාර ටිකේ අපි කඩලු කීයක් ලබා දීලාද මේ ලකුණු ටික ලබා ගන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේ සමහරලාට තියෙන ප්ලෑන් එකෙන් පිට යන තැන්. ඉතින් ඒ වගේ දේවල් එක්ක තමයි මම හිතන්නේ කැන්ඩි කණ්ඩායම මෙච්චර අසීරු තත්ත්වයකට පත් වෙලා තියෙන. කිසිම තරගයක්වත් තාම ජයග්‍රහණය කරගන්න බැරුව. ඉතින් ජයග්‍රහණය පෙනිපෙනී පරාදිනවා. පරාජයව පත් වෙන ඉතින් ඒක තමයි තියෙන ලොකුම අවාසනාව. දැන් තරගයක් පරාජය වුණාම ජයග්‍රහණය කරන්න බෑ. අපි දැන් ඊයේ තරගයේ ගත්තොත් එහෙම ලකුණු 200ක් ගැව්වට පස්සේ අපි දෙවෙනි කණ්ඩායම ලකුණු 114යි වගේ 93කින් පරදි. ඒ වගේ තරඟ පරදින්න පුළුවන්. හැබැයි ළඟටම ගියාම තමයි ඒකේ දුක තේරෙන්නේ. ඉතින් මං හිතන්නේ අර චූටි වැරදි හරියට හදාගත්තා නම් අර පොඩි දේවල් අපි හැමදාම ක්‍රීඩකයෙක් විදිහට කතා කරනවා. හැමෝම අපි කතා කරන දෙයක් තමයි පොඩි දේවල් හරියට කරන්න. මොකද පොඩි දේවල් හරියට කරොත් තමයි ලොකු දේ හරියට වෙන්නේ. ඒ පිච් එක ගොඩ නැගෙන්නේ. ඒක තමයි මං හිතන්නේ කැන්ඩි කණ්ඩායම වරද. තමන්ගේ තියෙන ප්ලෑන්ස් එහෙම නැත්නම් පෙර සූදානම් මැදට ගියාම හරියට ක්‍රියාත්මක කරන්න නැති එක. ඒ කියන්නේ ක්‍රීඩකින්ගේ සංයුතිය පිළිබඳව කිසිම ප්‍රශ්නයක් නැහැ කැන්ඩි කණ්ඩායමට. සංයුතිය පිළිබඳව ප්‍රශ්නයක් කියන්නේ දැන් අපි සංයුතිය කියන්නේ ආදේශ ක්‍රීඩකයෙක් කෙනා නම් ඒ ආදේශ ක්‍රීඩකයා එයාගේ ජොබ් එක හරියට කරනවා නම් ඒ කිසි ගැටලුවක් නැහැ. ඉතින් මං හිතන්නේ කණ්ඩායමේ තියෙන නම් ටික බැලුවොත් එහෙම හොඳ නම් ගොඩාක් තියෙනවා. මොකද අපි ශ්‍රී ලංකාවේ ඩොමෙස්ටික් වල ඉතාමත් හොඳින් ලකුණු ලබා ගන්න ක්‍රීඩකයෝ සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම විදේශ ක්‍රීඩකයෝත් හොඳ ප්‍රමාණයක් ඉන්නේ. ඉතින් වැඩේ තියෙන්නේ නම් වලට වඩා මැදට ගියාට පස්සේ තමන්ගේ ජොබ් එක මොකක්ද? ඉතින් තමන්ගේ ජොබ් එක කරන්නේ නැතුව කවදාවත් තරංගාවලිය ඉදිරියට යන්න එහෙම නැත්නම් තමන්ගේ කණ්ඩායම ඉදිරියට ගෙනියන්න ටිකක් අමාරුයි. ඒකයි මෙතන තියෙන ගැටලුව. අපි පොඩක් ආපහු හැරලා බලමු මේ කණ්ඩායම් දෙක එකිනෙකා මීට කලින් මුණ ගැසුණා මේ තරඟමාලාවේදී කැන්ඩි වොරියර්ස් සහ ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම් අතර. එදා තරඟයේදී සිද්ධ වුණේ තරඟයේ ප්‍රථමයෙන් පන්දුර පහර දුන්නා කැන්ඩි ක්‍රීඩකයන්. ඔවුන් ලකුණු 143ක් ලබා ගත්තා. තමන්ගේ නියමිත පන්දු අර 20 අවසානයේදී කඩලු 6ක් පමණක් බිඳ වැටි. නමුත් පිළිතුරින් නිමදියත් කළ ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම තරගයේ පහසුවෙන් ජයග්‍රහණය කළා. ඔවුන් ලකුණු 147 ලබා ගත්තේ තරඟ නෙමෙයි. තවත් පන්දු 4ක් එහෙම් පිටින්ම ඉතිරි වී තිබේදී ධනුෂ්ක ගුණතිලක දහමදීන්මක් ක්‍රියාත්මක කළා ලකුණු 45ක්. එහෙම අරගෙන බැලුවාම ජයග්‍රාහී මානසිකත්වයේ දිහාවෙන්. ඒ කියන්නේ මතකයෙන් ඉතුරු කරගෙන අරන් ආපු දේවල් සෑහෙන වැදගත්. දැන් අන්තිමට කලින් හමු වුණාම එදා මතකයේ ඉතිරි කරගත්ත දේවල් තරගයකදී සෑහෙන වැදගත්. ඒ කියන්නේ ජයග්‍රාහී මතකයක් ගෝල් ග්ලැඩියර්ස්ලට තියෙනවා. ඔව් ඇත්තටම මම ජයග්‍රාහී මතකයක් කියන්නේ දැන් මම මේ තරගය ගැන පොඩ්ඩක් විශ්ලේෂණය කරලා බලුවොත් අපි හිතුවොත් එහෙම මොකද ඒ තරගය පරදින්න ප්‍රධාන හේතුවක් කියලා. අපි අවසාන පන්දු වලට මම හිතලා ලකුණු 7ක් වගේ ප්‍රමාණයක් ලබා ගන්න තිබුණා. හැබැයි ඒ වෙනකොට සාමාන්‍ය පන්දුවක් අතර ගන්න ඕනේ කණ්ඩායම සිටින හොඳම පන්දු යවන්න. ඔව්. ඒක ඕන කෙනෙක් දන්න අවිවාදයෙන් පිළිගන්න ඕන දෙයක්. මොකද දැන් අපි ඒ වගේ තරඟ අපි ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරනකොට ආවොත් කිසිම කතාවක් නැහැ ලසිත් මාලිංග අතර තමයි පන්දුව දෙන්නේ. එහෙම නැත්නම් ලසිත් මාලිංගේ පන්දුව හරි ඉවරලා තිබ්බොත් නුවන් කොල්සේකරේ අතර. ඒ වගේ මම හිතන්නේ ඒ වෙලාවට ගන්න ඩිසිෂන්ස් තමයි තරගයක් පරදින්න මූලික හේතු වෙන්නේ. මොකද දැන් එදා තරගයක් ගත්තොත් මම හිතන්නේ ඒ වෙලාවේ නායකයා විදිහට හරි ඒ පන්දුව හරි යවන්න තිබුණා කියලා. මොකද ඊට වඩා ලොකු දෙයක් කරගන්න තිබුණා. අපිට වේග පන්දු යවන්නේ හොඳ වේග පන්දු යවන්නේ යෝගස් දාන කෙනෙක් ඇවිල්ලා පන්දු වරක් ක්‍රියාත්මක කරන්න. ඉතින් මම ඉතිහාසෙටම දැකලා තියෙන ඔයගේ තරගයක් එකම එක තරගයක් ජයග්‍රහණය කළද මේ ශ්‍රී ලංකා ඩොමෙස්ටික් තරගාවලියක මාලිංග කැප්ටන් කරපු මැච් එක අවසාන පන්දුවල ලකුණු 7ක් ලබා ගන්න තිබ්බා. මාලි කැප්ටන් පන්දුව දුන්නා මල්ලිගේ නම මතක නැහැ මට. ලෙෆ්ට් ආම් ලෙග් ස්පිනර්. මේන් බෝලර් මේන් ස්පිනර්. හැබැයි එයා විතරයි එයා තරගාවදී ලකුණු 4ට පන්දු වාරය දැම්ම කඩලු දෙකක් කොහොමද ගත්තා මේ තරගේ ජයග්‍රහණය කරා. මම කියන්නේ ඒ වෙලාවට යූස් කරන්න ඕනේ අත්දැකීම තියෙන හොඳ පන්දු යවන්න. ඒ කියන්නේ නමගේ පන්දු යවන්න. ඉතින් ඒක මම හිතන්නේ එදා තරගෙටත් ඒ තරගේ පරාජය වෙන්නත් මම හිතනවා ඒ පන්දු වාරයත්
සමහරට වැදගත් වෙන්න පුළුවන්. හැබැයි ඇන්ජලෝ එදා චරිත අසලංකව පන්දියවන්නෙක් විදිහට හොඳින් භාවිතා කළා. පන්දුවර 4ක් ලබා දුන්නා. ලකුණු 19ක් පමණක් ලබා දෙමින් කඩුලක් දවාගත්ත චරිත අසලංක. ඒ කියන්නේ හොඳ හොයාගැනීමක් සිදු කළා. ඉදිරි අනාගතයේ තරඟවලදී ශ්‍රී ලංකා කණ්ඩායමට පන්දුවර 4ක් ක්‍රියාත්මක කළ හැකි පන්දියවන්නෙක් ඉන්නවයි කියන එක හොයාගන්න. හැබැයි ලහිරු කුමාර හිටියා. ඔහු එක පන්දුවරක් පමණයි ක්‍රියාත්මක කළ තිබෙ ලකුණු 22ක් ලබාගෙන තිබුණා. තමන්ගේ ඉන්න ප්‍රධානතම වේග පන්දියවන්නට සමහරලාට ඇන්ජලෝ පෙරේරාගේ මතකයට ආවත් දන්නේ නැහැ. දකුණු අප්‍රිකානු තරගයේ පිළිබඳව දෙයක් අපි කොච්චර කිව්වා පිටියේ ඉන්න නායකයා සමහර ලාවට තීන්දුවක් ගන්න ගියාම ඔහුට හිතන්න ගොඩක් දේවල් තියෙනවා. ඔව් ඇත්තටම ඔව් මොකද ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් වැඩේ තියෙන්නේ ඒ වෙලාවට මම පන්දුවවල නැත්තම් මම නායකයා කියලා වගකීම කියන එක Tamanට තියෙනවා. හැබැයි මං හිතන්නේ මගේ වගකීම ඒ කියන්නේ මම විශ්වාස කරන්න ඕනේ මගේ ක්‍රීඩකයන්. හරියටම. ඒක තමයි මම හිතන්නේ එතන වෙච්ච වැරද්ද. ඉතින් සමහරලාට මේක මට කරන්න පුළුවන් කියලා බාර ගන්න පුළුවන්. හැබැයි එකම වැඩේ තියෙන්නේ මම කරලා තියනවද මේක මීට කලින්. එහෙම නැත්නම් මම මේ වගේ ප්‍රෙෂර් සිටුේෂන් එක මම මේ සිටුේෂන් එක හැන්ඩල් කරලා තියනවද? ඒක තමයි වැදගත්ම දේ. ඉතින් මම හිතන්නේ එතනින් තව පොඩ්ඩක් තරගය මම හිතන්නේ එතන තමයි මිස් වෙන්න ඇත්තේ. මොකද ඒක ගියේ විදිහට හැබැයි එතකොට ලකුණු 7ක් විතර තිබුණේ සම්පූර්ණ සමහරට හිතින් අතහැරගත්තද මන්දා. ඔව් ඒක තමයි. ඉතින් එහෙම කියලා මම හිතන්නේ නැහැ ලකුණු 7ක් කියන එකක් සෑහෙන ලකුණු ප්‍රමාණය ලකුණු 7ක් කියන එකක් නවත්තන්න පුළුවන් ඕන වෙලාවක. ගහන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. හැබැයි ඒකට පාවිච්චි කරන්න ඕන අපිට තියෙන හොඳම වෙපන් එක. අපිට තියෙනවා නම් පිස්ටල් එකක් අපි දුන්නක් ඇදලා දින්නේ නැහැ නේ. අපිට ඕංගල වෙඩි තියෙන. ඉතින් මම හිතන්නේ ඒ වගේ වෙලාවට හොඳම දේ භාවිතා කරන්න ඕනේ. විශේෂයෙන් තරගයේ ලකුණු 7ක් කියන්නේ එහෙම වෙන්න පුළුවන් ඕන වෙලාව ක්‍රිකට් කියන්නේ ඕන වෙලාවක දෙපැත්තට පෙරලෙන්න පුළුවන් ගේම් එකක්. දෙකක් එහෙම වුණොත් තරගය ජයග්‍රහණය කරන්න පුළුවන්. මම කියන්නේ අන්න එක කියන්නේ ඩිසිෂන්ස් කියන අර ප්‍රසර්සිව් වෙන්න ඕනේ. කියන්නේ හරි හොඳ ගන්න ඩිසිෂන්ස් හරි හොඳ වෙන්න ඕනේ. ඒ කියන්නේ කණ්ඩායමට ගැළපෙන ඩිසිෂන්ස් ගන්න. එකම එක කාරණාවක් ඒ කාරණාව සම්බන්ධයෙන් මම එක්තරාතකින් සතුටු වෙනවා. හැබැයි නායකයෙක් හැටියට නායකයා ඒ වගකීම ගන්න. ඔහු පන්දියවන්නෙක් නොවි කමන්නේ මම මේ මොහොතේ මේ වගකීම ගන්නම්. මගේ අර සෙසු ක්‍රීඩකයන් පිළිබඳව විශ්වාසය තියෙනවද නැද්ද කියන එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. නමුත් නායකයෙක් හැටියට ඔහුගේ වගකීම් බාර ගැනීම පිළිබඳව පැහැදිලිවම කතා බහක් තියෙනවා. මේක ඇතුලේ අපි ඉදිරියට සාකච්ඡා කරමු. ඒතර ගෝල් ග්ලැඩියේටර්ස්ලට කිසිම ප්‍රශ්නයක් නැති කණ්ඩායමක්ද කියලා. අපි දැන් කතා කළේ කැන්ඩිලා ගැන විතරනේ. නමුත් ගෝල් කණ්ඩායම කියලා කියන්නේ එහෙම කිසිම ප්‍රශ්නයක් නැති කණ්ඩායමක්ද කියන දේ පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්කම තිබෙනවා. මම හිතන්නේ ඔබව ජයග්‍රාහකයෙක් කරන්නත් අපි සූදානමින් ඉන්නවා. මම කල්පනා කළේ මම එතනට යනවාද කියලා. හරි අපි අපහු එමු කතා බහට. ගෝල් ග්ලැඩියේටර්ස්. දැන් ඔබ හිතනවාද ඔවුන් ප්‍රසාද ලකුණු සටහනේ දෙවන තැන ඉන්නේ අපි දුවන් කැන්ඩිඩේට ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ගාල්ලට ප්‍රශ්න නැහැ කියලා දිනන්න. ප්‍රශ්න තියෙනවා. මම හිතන්නේ ලොකු ප්‍රශ්නයක් කණ්ඩායමේ හොඳ කියන්නේ ආරම්භය ලබා ගන්න ආරම්භය කන්ටිනියු කරන්න නැති එක. දැන් ගොඩක් වෙලාවට මම බලන් හිටපු දෙයක් තමයි අවසාන තරඟ දෙක වගේ ක්‍රීඩා කරනකොට ආරම්භක පිටිකරු ගන්න ආරම්භය ඉතාමත් හොඳයි. ඒ කියන්නේ පළවෙනි පන්දු වාරයට අවශ්‍ය ලකුණු ටික ලබාගෙන කණ්ඩායමේ ටෝන් එක හරියටම සෙට් කරනවා. හැබැයි කන්ටිනියු කරන්නේ නැහැ. මොකද 20 තරගයක් වුණාම ওই පන්දු 120න් ඒ කියන්නේ කණ්ඩායමකට අඩුම තරමේ ආරම්භක පිටිකරුව එක්කෙනා හරි දෙන්න හරි තුන් දෙනා. ඒ කියන්නේ ආරම්භක පිටිකරුව දෙන්නයි පළවෙනි නම්බර 3 ක්‍රීඩකයන් එක්කෙනෙක් අනිවාර්යෙන් ලකුණු 80ක් 90කට අදින්න ඕනේ. ඒ කියන්නේ ක්‍රීඩා කරන්න ඕනේ. එතකොට තමයි අපිට හොඳ ටෝටල් එකක් එන්නේ කණ්ඩායමට. ඉතින් මම හිතනවා ඒ අඩුපාඩුව මම හැම වෙලේම දකිනවා ගාලු කණ්ඩායම. මොකද සමහර මේ කඩලු දෙන්නේ මේ අර දිය යුතු පන්දු වලට නෙවෙයි. ඒ කියන්නේ දැන් අපි සමහරලාට පළවෙනි තරඟේ පටන් ගත්තීම දැක්කා දර්ශකුණු දෙලක පළවෙනි පන්දු වාරයේ 4-2ක් ගාලා ඉතාමත් හොඳ 4 වේගයක්. ඉතින් ඊළඟ පාර තමන්ගේ කඩුල්ල පූජා කරලා රිස්ක් එකක් කරන් පන්දුව පහර දෙන්න ඕනේ නැහැ. මොකද පන්දු වාර 20ක් තියෙනවා. ඉතින් අපි ක්‍රීඩා කළ යුත්තේ කණ්ඩායමේ ටාගට් එක මම කොච්චර කොහොමද ක්‍රීඩා කරන්නේ අපි කියන්නේ ඔය පන්දු වාර 20 ක්‍රීඩා කරනකොට මම අපේ කණ්ඩායම අපි මෙන්න මෙතන 180යි 160යි. ඉතින් අපිට කවදාවත් ඕවර්ස් 300ක් ගහන්න බෑනේ. ඉතින් අපි ඒ ටාගට්ස් වල හැම වෙලේම කණ්ඩායමත් එක්ක යන්න ඕනේ. ඒක තමයි පොඩි වරදකට මම දකින්නේ. ඔව් ඒ කියන්නේ එක දිගට අඛණ්ඩව Taman ලබා ගන්නා වූ තත්ත්වයන් නඩත්තු කිරීමේ වගකීම සාමාන්‍යයෙන් 20යි 20 ක්‍රිකට් තරඟයේ එද්දී අපි වරා හිතන් හිටියා මේ හැම බෝලටම ගහන ක්‍රිකට් එකක් කියලා. දැන් ඒක සහ මුලින්ම වෙනස් වෙලා තිබෙනවා. හෙමින් පරිස්සමෙන් කඩුළු අතේ තියන් ගිහිල්ලා අන්තිම මොහොතේදී ජීරක මාරු කරන තරඟයක් බවට පරිවර්තනය වෙලා තිබෙනවා. හරි අපි තව දේවල් ඉදිරියට සාකච්ඡා කරමු. කෙසේ වෙතත් ඔබව ජයග්‍රාහකයෙක් කරන්න අපි අදත් සූදානම්ෙන් ඉන්නවා. බලමු මෙල්බන් අනුග්‍රාහක ප්‍රශ්නය. අද ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නේ මෙල්බන් හන්දියේ සේවරි ක්ලික් එකේ රස අවුලන ක්ලික් එක මෙල්බන් ස්පයිසි ක්‍රැකර් එක්ක.
අද ඔයගොල්ලන්ට තෝරන්න තියෙන්නේ තරගයේ ස්පයිස් ක්‍රීඩකයා. වඩාත් උද්වේගකාරී තරග රටාවක් පෙන්වමින් ක්‍රීඩා පිටියේ රස අවලන්නේ කවුද? හොඳයි, ඒ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුරු ලබා දුන්නොත් ඔබ වටිනා ජයග්‍රාහකයෙක්, රසවත් ජයග්‍රාහකයෙක් බවට පත් වෙයි. අපේ රසවත් කතාව හරි ඊට පස්සේ මම හිතන්නේ දුලාශ ධර්මසේනටත් තියෙනවා අපිට කියන්න කතාවක්. COVID-19 අවධානය එක්ක ඔබ ජීවත් වෙන්නේ අපි ඒ පිළිබඳව දන්නවා. COVID-19 නිසා දැන් අපිට හැම වෙලාවකම හැම දෙයක්ම ගැන බොහෝමයක් වතාවක් වෙනදට වඩා හිතන්න සිද්ධ වෙලා තියෙනවා. මේ කාලවකවානුවේදී අපිට අපේ අවශ්‍යතාවයන් වෙනුවෙන් එළියට යාම අඩු කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මම හිතනවා රීලෝඩ් කර ගැනීම කියන්නේ මේ දවස්වල ඔබට තියෙන අභියෝගයක්. ඔබ නිවසෙන් එළියට යන්නේ නැතුව පරිස්සමෙන් ඉන්න ගමන් රීලෝඩ් කරන්නේ කොහොමද කියලා හිතනවා නම් ඔන්න ඒ සඳහා හොඳ උත්තරයක් ලබා දෙන්න ඩයලොග් සූදානම්. ඔබට පුළුවන් නිවසේ ඉඳලා රීලෝඩ් කරගන්න ඔන්ලයින් ක්‍රම භාවිතා කරලා. ඒ ඔන්ලයින් ක්‍රම තමයි My Dialog app එක, dialog.lk වෙබ්සයිට් එක, ඔන්ලයින් බැංකින් ක්‍රම, easy cash සහ Genie app එක. මේ ක්‍රම භාවිතා කරලා නිවසේ ඉඳලා රීලෝඩ් කරගන්න ඔබට 150 දක්වා බෝනස් රීලෝඩ් ලබා දෙන්නත් ඩයලොග් සියලුම කටයුතු සූදානම් කරලා තියෙනවා. ඔබට පුළුවන් මේ පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් www.dialog.lk home reload වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. අපි සූදානම් පුංචි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි නැවතත් LPL තරග බිමේ සිදුවන දේවල් ගැන ඔබට කියනවා. LPL Pavillion 2021 with Dialog. වරම් පිට අරන් අපි ගහන සැරට පන්දුව දැල්වෙන්නේ. දෙනෙත් තරන් ඉන්න බලන් අපි වේගෙට මේ කඩලුත් ගැලවෙන්නේ. ජයගෝසා පපර සද්ද මැද පිටියත් අපේ තාලෙට පැද්දෙන්නේ. ශ්‍රී ලංකා සිංහ පුතුන් අපි කවදත් එක් වීරව ජයගන්නේ. සිව්තිසින් නැගෙන විශ්වාසයේ සිංහ නද සමග එක්වෙමු. ලංකා ප්‍රීමියර් ලීග් 2021. නව ඩෙටෝල් ඇන්ටිබැක්ටීරියල් ස්ප්‍රේ බැක්ටීරියා සහ වෛරස 99.9ක් විනාශ කරයි. සයිකල් හඳුන්කෝරු මේ බලාපොරොත්තුවේ ස්වදයි. කොත්මලේ චීස් නැවුම් කිරි නැවුම් චීස්. SLT Mobitel Home Broadband වෙතින් online learning සහ online working සඳහා ඇදහිය නොහැකි data දීමනා. GB 30ක් රුපියල් 195යි. GB 100ක් රුපියල් 490යි. කාර්යාලයක් පාසලක් ගෙදරටම ගෙනෙන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ඉන්ටර්නෙට් සබඳතාවය. SLT Mobitel එකම එක සබැදියාව. Bernard Tours has over 3 decades of experience as a top tour operator in Sri Lanka. They provide both the international as well as the local tourists with an array of services and with the best price. From hotels, villas, luxury boutique properties to helicopter charters, events and destination weddings. Experience their luxurious transport solutions traveling in their Mercedes Vito vans to any part of the country. Get in touch with Bernard Tours to plan your next holiday on 0777 768 133 for a lifetime experience. புத்துணர்ச்சி மிகு போஷணையுடன் நாளை தொடங்கிட கொத்மலை மில்க் வித் ஓட்ஸ் மற்றும் சாக்லேட் மில்க் வித் ஓட்ஸ். Zee ගැන දන්නවද? Zee VKYC Easy. Mobile banking Easy. Education loan සහ salary advances. Vazi හඳුන්වා දෙන NDBZ Digital Youth Account. NDB බැංකුව අනාගත බැංකුකරණයේ පෙරගමන් කරු. ඔබ ආරක්ෂාකාරීව සිටින අතරෙම ඔබේ සබඳතාවන් වඩාත් පහසුවෙන් මනාව හසුරුවා ගන්න. SLT Mobitel Mobile Self Care app එක අදම ඩවුන්ලෝඩ් කරගන්න. වඩාත් වේගවත් ආරක්ෂාකාරී සහ පහසු සේවාවන් අදමත් විඳින්න. SLT Mobitel එකම එක සබැදියාව. ගෙදර ක්‍රිකට් ෆන් එකටයි අපි සෙට් වෙන්නේ. කප් එක උස්සලා ගන්නයි හිතේ තියෙන්නේ. හොඳ ස්පයිසි හයි හතරේ පාර වදින්නේ. වීමා කොතුමි ෆන් එක ගෙදරයි ගන්නේ. වීමා කොතුමි ගෙදර ක්‍රිකට් ෆන් තමයි. Penguin Air Conditioner by Rovel Lanka. We care your comfort. ක්‍රිකට් අපි හැමෝගෙම ජීවිතවලට දැනෙන ගේම් එක. හද ගැස්ම වැඩි කරන විචිත්‍රවත් උමතුව.
ජීවිතය කියන්නෙත් ආරක්ෂාකාරීව ක්‍රීඩා කරන්න ඕනේ නිමක්. එන්න අපි පරිස්සමින් සෙල්ලම් කරමු. බෑට්, බෝල්, ඩිටෝල්. පන්දුව අවපාට වෙලා නිසා තරගේ මොහොතකට නතර කරන්න වෙනවා. පන්දුව නම් මාරු කරන්න ලේසි. නමුත් ගෙදර බිත්තිය ගාපු සුදු පාට කහ වුණොත් අනාතයි. නැනෝ UVR ප්ලස් තාක්ෂණය යොදා නිපදවන මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට් ගෑව නම් ආයේ කතා දෙකක් නෑ. කහ වෙනවා බොරු. මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට්. කහ නොවන සුත. LPL Pavillion 2021 with Dialog. ඔබ නැවතත් එකතු වෙනවා LPL Pavillion 2021 with Dialog සජීවී විකාශයත් එක්ක. ඔබ දන්නවා මේ දවස්වල ඉන්ටර්නෙට් කියන්නේ අපි කාටත් නැතුව බැරි දෙයක්. වෙනද වගේ නෙමෙයි. අපිට දැන් නිරන්තරයෙන් අපේ අවශ්‍යතාවය සඳහා ගමන් කරන්න බෑ. එළියට පහළට යන්න බෑ. ඒ නිසා අපි අත්‍යවශ්‍ය සේවා සියල්ලක්ම දැන් ගෙදර ඉඳන් අන්තර්ජාලය ඔස්සේ තමයි සිදු කරන්නේ. දැන් මේ කාලවකවානුවේදී උත්සව සමයේදී අපි සූදානම් Dialog එක්ක එකතු වෙලා අලුත් Dialog home broadband පෙරගෙවුම් සම්මතාවයක් මිලදී ගන්නා ඔබ වෙනුවෙන් විශේෂ වාසි ලබා දෙන්න. මතක් කරන්නම් එහෙම අලුතින් Dialog home broadband පෙරගෙවුම් සම්මතාවයක් මිලදී ගන්නා ඔබට ලැබෙන වාසි පිළිබඳව ඔබට වෙනදා Dialog home broadband පෙරගෙවුම් සම්මතාවයක් මිලදී ගන්න සිද්ධ වුණේ රුපියල් 3990ක් වියදම් කළා. හැබැයි ඔන්න උත්සව සමයේදී Dialog ඔබට රුපියල් 1000ක විශේෂ දීමනාවක් සූදානම් කරලා තියෙනවා. විශේෂ දීමනාවත් එක්ක දැන් Dialog home broadband සම්මතාවයක් සඳහා ඔබට ගෙවන්න සිද්ධ වෙන්නේ රුපියල් 2990ක් විතරයි. ඒත් එක්කම තමයි තවත් වාසියක් තියෙනවා. එහෙම මිලදී ගන්නා ඔබට දින 30කට 10GB anytime data නොමිලේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔබට පුළුවන් ඔබ මේ විශේෂ වාසිය ලබා ගැනීම සඳහා Dialog home broadband පෙරගෙවුම් සම්මතාවයක් මිලදී ගන්නවා නම් ළඟම තියෙන Dialog අලෙවිසලකට ගිහිල්ලා මිලදී ගන්න. ඒත් එක්කම තමයි ඔබට පුළුවන් www.dialog.lk හරහා ලේසියෙන්ම පැය 48ක් ඇතුළත ලංකාවේ කොහේ ඔබ හිටියත් ඔබේ නිවසටම ඔබේ පෙරගෙවුම් සම්මතාවය ගෙන්න ගන්න. එහෙම නිවසටම ගෙන්න ගන්න ඔබ වෙනුවෙන් ඩිලිවරි ගාස්තුවක් අය කරන්න නැහැ කියන එකත් මේ උත්සව සමයේ විශේෂ වාසියක්. ඉතින් අපි ඔන්න ඔබට Dialog වෙතින් මේ විදිහට ලබා දෙන වාසි පිළිබඳව අද තරගයේ අතර වාරයේ තරගය ආරම්භ කිරීමට පෙර කියන්න සූදානම් වෙනවා. දැන් අපි සූදානම් වෙන්නේ යලිත් අද විශේෂ සාකච්ඡාවත් එක්ක එකතු වෙන්න. හොඳයි බොහොම ස්තුතියි. තරංග පරණතාන මාත් එක්ක ඉන්න අද දවසේ කතා බහට. ඔහුගේ විග්‍රහයන් වලට මම හරි කැමතියි. පරාව දැන් තරඟ 9ක් ඉවරයි. 8ක ප්‍රතිඵල විසඳුණා. එකක වර්ෂාව නිසා අත්හැරදමන්න සිදු වුණා මේ තරඟය. කොහොම වුණත් එයින් 5ක ජයග්‍රහණයට හිමිකම් කියන්නේ තරඟයේ මුලින් පන්දුර පහර දුන්නු කණ්ඩායම. බොහෝ විට හැබැයි මුලින් පහර දෙමින් ඔවුන් විශාල ලකුණු සංඛ්‍යාවන් ලබා ගන්නවා. එහෙම ලබා ගන්නා කණ්ඩායමට මට හිතෙනවා දෙවන කණ්ඩායමට ස්කෝර් බෝඩ් ප්‍රෙෂර් එක සෑහෙන තදින් දැනෙනවද කියලා. හැබැයි දැනට එතකොට ප්‍රතිඵල සහිත තරඟ 8යි. ඒකෙන් 5ක්ම තරගේ ප්‍රථමෙන් පන්දුර පහර දුණු කණ්ඩායම තමයි ජයග්‍රහණය කළේ. මොකද්ද ඔබට හිතෙන්නේ කාසිය වාසිය සම්බන්ධයෙන් වැදගත්කමක් තියෙනවද ඒ කියන්නේ? ඔව් පොඩ්ඩක් මට හිතන්නේ කාසිය වාසියේ වැදගත්කම කියන්නේ දැන් ඇත්තටම ප්‍රථමෙන් පන්දුන පහර දෙනවට වඩා දැන් ඉස්සර දැන් කෙත්තාරාමේ රැට ටිකක් පන්දුව දෝලණය වෙන ගතියක් තියෙනවා පින්නත් එක්ක මේ දඟ පන්දු යවන්නට හරි අමාරුයි පන්දුව මේ ග්‍රිප් කරගන්න. හැබැයි දැන් මම මේ තරංගාවලිය දකින දෙයක් තමයි සම්පූර්ණ ඒ ගතිය ඔක්කොම වෙනස් වෙලා තියෙනවා. රැට හොඳින් පන්දුව දඟ කැවෙනවා, ඉපිලීම් තියෙනවා. ඉතින් අර වේග පන්දු යවන්නට තිබ්බ අර ඉස්සර තිබ්බ සහයෝගය දැන් ලැබෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ කඩුල්ලේ ස්වභාවය පොඩ්ඩක් වෙනස් වෙලා වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේත් ගොඩක් වෙලාවට දැන් දිගටම පරාජය වෙච්ච කණ්ඩායමක් නැහැ. තරඟ 3ක් ක්‍රීඩා කළා තරඟ 3ම පරාජය වෙච්ච කණ්ඩායමක් නම් Tamanට තියෙන පීඩනය හොඳටම ඇති. ඒ කියන්නේ තව පීඩනයක් නැවත ලබා ගන්න උවමනා නැහැ. ඉතින් ඒ වගේ වෙලාවට කළ යුත්තේ අනිවාර්යෙන් කාසිවාසී ජයග්‍රහණය කරොත් පන්දුර පහර දෙන එක. මොකද ස්කෝබෝඩ් ප්‍රෙෂර් එක Tamanට ගන්න ඕනේ නැහැ. මොකද Tamanට ප්‍රෙෂර් එක ඇති වෙන්න තියෙනවා. ඉතින් Taman තරඟය ජයග්‍රහණය කළා නැත්නම් ඒ තරඟය ජයග්‍රහණය කරන්න තමයි Taman කටයුතු කරන්නේ. ඉතින් මම හිතන්නේ හොඳම වැඩේ මුලින් පන්දුර පහර දීලා ස්කෝබෝඩ් එකේ ලකුණු ටිකක් දැම්මනම් ඉතින් එක ජයග්‍රහණයක් ලබා ගත්තොත් ආයි ජයග්‍රහණය කරන හැටි Tamanගේ ඇඟට එනවා. ඒක ඇවිල්ලා ක්‍රිකට් වල තියෙන අර හොඳ පුරුදු වල තියෙන එක ගුණයක්. ඉතින් මොකද එක තරගයක් ජයග්‍රහණය කරපුවාම Taman කොහොමද තරගය ජයග්‍රහණය කරන්න කියලා කණ්ඩායමත් දන්නවා. ඉතින් මගෙන් වෙන්න ඕනේ සහයෝගය මොකද්ද? ඒතකොට පන්දු යවන ක්‍රීඩකයන් වෙන්න ඕනේ සහයෝගය මොකද්ද? ඉතින් ඒක ක්‍රීඩකයෙක් විදිහට ක්‍රීඩකයෝ දන්න දෙයක්. ඉතින් මම හිතන්නේ අර ජයග්‍රහණය නැතිකම තමයි දැන් මෙතනට වෙලා තියෙන අර
හිඳිලා ඉන්නලාට වතුර ටිකක් දෙන්න වගේ. ඉතින් මම හිතන්නේ ඒක තමයි අවශ්‍ය වෙන්නේ. මොකද තරඟය ජයග්‍රහණය කරන්න නම් Tamanට තියෙන පීඩන ඔක්කොම ඇඟෙන් එළියට දාන්න ඕනේ. ඔව්. ඒ කියන්නේ අර සාමාන්‍ය කියවනට කියනවා මේ අපලය කොහොම හරි කපා ගන්න ඕනේ. පරාජය අපලය කපා ගත්තට පස්සේ ජයග්‍රහණයේ වාසනාව හොයාගෙන යන්න පුළුවන්කම වෙන එක පුරුද්දක් බවට පරිවර්තනය වෙනවා. හරි. අපි දැන් අපේ අනුග්‍රහක ප්‍රශ්නය ඔබෙන් ඇහුවා වගේම තමයි අපි හැමදාම මේ ප්‍රශ්නය අහනවා. එතකොට ජයග්‍රාහකයන් හොයාගන්නවද? ඕන්ට මොනවද වෙන්නේ කියන ප්‍රශ්නයක් ඔබේ හිතේ තියෙනවා නම් අපි මේ ප්‍රශ්නෙත් විසඳගමු. මෙන්න ඊයේ අපි හොයාගත්තු ජයග්‍රාහකයා. LPL 2021 තරගාවලියේ 4 වන තරගයේ ක්‍රිස්පි ක්‍රීඩකයා නිවැරදි ලෙස WhatsApp කර මෙල්බන් නිවසින් වටිනා ත්‍යාගයක් දිනාගන්නේ අම්බලන්ගොඩ කහව මහගොඩගේ ප්‍රදීප් සුරංග. ඔබට අපගේ උණුසුම් සුබ පැතුම්. හරි පරා ඔබේ කතාව හරිය. කියන්නේ කලින් තිබුණා නම් වේග පන්දු යවන්නන්ට යම් කිසි හරි සහයෝගයක් මේ තරමේ මේ තනතිරුවේ මට දැන් පේන්නේ ඒක නෑ. බොහෝ විට මේ දැන් විශ්ලේෂණය කරලා බැලුවොත් මේ තරගමාලාව පුරාම වේග පන්දු යවන්නන් කියන්නේ තාමත්ම අසරණ ජීවින් කණ්ඩායමක් බවට පත් වෙලා උන්ට දිගට හරහට පාර දෙනවා. කඩළු වෙන්නේ නෑ. දඟ පන්දු යවන්නන් ගත්තේ මේ තරගමාලාව තියෙන්නේ දැන්ට. ඔව් ඒක නම් ඇත්ත. මොකද මමත් ඒක තමයි අර පටන් ගත්ත ගමන් කිව්වේ සෑහෙන කඩුල්ලේ සෑහෙන වෙනස් ස්වභාවය. ඒ කියන්නේ ස්කෙත්තාරාමේ තනතිලි ටිකක් රැට වේග පන්දු යවන්නන්ට සහයෝගයක් දක්වනවා ඒක ඒ දවස්වල. දැන් මම හිතන්නේ දැන් නම් සෑහෙන දඟ කැවෙනවා පන්දුව රාත්‍රියේද දවල්ද කියලා නෑ. ඉතින් වැඩේ ඉතින් සමහර විට කඩුල්ල අලුතෙන් ක්ලේ කරලා හරි නවීකරණය කරලා හරි එහෙම නැත්නම් අලුත් කඩලු සකසන්න එක්ක ඇවිල්ලා සමහරට ඒ දේවල් වෙන්න පුළුවන්. හැබැයි එකම වැඩේ තියෙන ක්‍රීඩකයෙ විදිහට මැදට ගියාට පස්සේ ක්‍රීඩකයෙ ඇඩ්ජස්ට් වෙන්න ඕන. ඒ කියන්නේ ක්‍රීඩකයා කඩුල්ලෙට බ්ලේම් කරන්නේ නැතුව ඒ කියන්නේ මේකෙන් හින්දා තමයි මට ගහ ගන්න බැරි. එහෙම නැත්නම් මේක නිසා තමයි මට පන්දු ගන්න නැති කියලා නේ. ඒකට ඇඩ්ජස්ට් වෙලා ගහන ක්‍රීඩකයා තමයි ගොඩක් වෙලාවට හොඳ තැනකට යන්නේ. ඒ කියන්නේ මේ වගේ තරඟාවලි ක්‍රීඩා කළා ජාතික කණ්ඩායමේ නිත්‍ය ස්ථානයක් හිමි කරගන්න ක්‍රීඩකයා. ඉතින් ඒ වගේ තැනකට එන්න නම් අනිවාර්යෙන් මේ වගේ තරණතිලිනේ වල මේ වගේ තරඟ ක්‍රීඩා කළා තමන්ගේ හැකියාවන් එළියට දක්වන්න ක්‍රීඩකයෙක් විදිහට පුරුදු වෙන්න ඕනේ. ඔව් පොළොව කොහොමද තිබ්බත් නටන එක නැට්ටුවගේ වගකීම ඔහු ඒක සිදු කළ යුතුමයි. ඒ නිසා ක්‍රීඩකයන් පවතින වටපිටාවන් මොකද ඒක ඔහුට විතරක් නෙවෙයි. ඔහුත් එක්ක ක්‍රීඩා කරන අනිත් ක්‍රීඩකයන් 21 දෙනාටම අදාළ. ඒ නිසා ඔහු ඒක මැනවින් පරිහරණය කළ යුතුව තිබෙනවා. අපි අපව තරඟයේ දිහාට ආවොත් ඔබට නිකන් හිතේ තියෙන ගණනය කිරීම මේක. දිගටම පරාජිත කණ්ඩායමක් කැන්ඩි වොරියර්ස් කණ්ඩායම. ප්‍රසාද ලකුණු සටහනේ දෙවන තැනට හිමිකම් කියන කණ්ඩායම ඒ ගෝල් ග්ලැඩියටර්ස්ලා. අද ජයග්‍රහණය සඳහා වැඩි ඉඩකඩක් තියෙන කාටද? මට හිතෙනවා ගාලු කණ්ඩායම තරඟය පොඩ්ඩක් ඉස්සරහින් ඉන්නවා මේ තරඟය පටන් ගන්න කලින්. මොකද අවසාන තරඟ තුන ක්‍රීඩා කරපු විදිහට මොකද ඒගොල්ලන්ගේ කියන්නේ කොන්ෆිඩන්ස් ඒ කියන්නේ මානසික මට්ටම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. පරාජය වුණත් පරාජය වෙච්ච තරඟත් හොඳින් ක්‍රීඩා කරලා පරාජය වුණේ. ඒකෙන් මම හිතනවා මොකද අර තමන්ගේ අතේ තිබිලා මේ දිනන්නම ගිහිලා පෙරදිච්ච තරඟ නෙවෙයි. ඒ කියන්නේ හොඳ තරඟයක් දුන්න හැම දෙයකටම. ඉතින් මම හිතන්නේ ඒක තමයි වැදගත් වෙන්නේ කොන්ෆිඩන්ස් එක. ඉතින් මම මොකද මේ තරඟයේ කණ්ඩි කණ්ඩායම පොඩ්ඩක් ඉස්සරහට එනවා නම් මම හිතන්නේ පොඩ්ඩක් පහුගිය දේවල් පොඩ්ඩක් අමතක කරලා අලුත් විදිහට අද තරඟයට මුහුණ දුන්නොත් අර කාලයකට කලින් ශ්‍රී ලංකා කණ්ඩායමට තිබුණේ අර පරාජයෙන් එක වැලකම ඉඳලා පරාජයට හුරු වුණාට පස්සේ ඒක පුරුද්දක් බවට පත් වුණාට පස්සේ ජයග්‍රහණය හොයාගන්න එක ලෙහෙසි පහසු කාරණාවක් නොවේවි කියන එකයි විශ්වාසය තියෙන්නේ. ඒ කියන්නේ ඔබේ නිර්දේශය ගෝල් කාසිවාසී ජයග්‍රහණය කළත් ඒත් එකම කැන්ඩි කාසිවාසී ජයග්‍රහණය කළත් කවුරුණක් ප්‍රථමයෙන් පන්දුර පහර දෙන්න ඕනේ. පන්දුර පහර දිය යුතුයි. ඒ කියන්නේ ඔබ මේ කියන්නේ තාමත් අනතිරුවත් නොදැක නමුත් මේ තරගමාලාවේ යන හැඩයක් තියෙනවා. යම් රිද්මයක් තියෙනවා. ඒක ගණනය කරලයි ඔහු මේ කාරණාව කිව්වේ කියන එක මතක තියාගන්න. නැත්නම් අන්තිමට මේ අපි හිතන්නේ තනතිරුවක් හම්බෙලා සියල්ල වෙනස් වුණොත් එහෙම මම ඔන්න ඔබ කල්ැතිවම ඒකෙන් නිදහස් කරගත්තා. ඔන්නක තමයි තත්ත්වය තරගයේ පිළිබඳව සියල්ල මෙතන සිට අපි ඔබත් එක්ක බෙදා හදා ගන්නට සූදානම් වෙන්නේ. ඒ විතරක් නෙවෙයි තරගයේ මැදදී මොනවද සිද්ධ වුණේ සහ ඉදිරියට සිද්ධ වෙන්නට ඕනේ මොනවද සහ අවසානයේදී සිදු වූ සියලු කාරණා සාරාංශගත කරන්නත් අපි කටයුතු සූදානම් කරලා තිනවා. පරා ඔබට දැනට ස්තුතියි. ආපහු හමු වෙන නිසා අපි නැවත වතාවක් කතා බහට. එහෙමනම් යමු ආර් ප්‍රේමදාස පිටියට ආද තරගය ආරම්භ කිරීම සඳහා සූදානමින් හිතේ ප්‍රශ්නයක් තියෙනවා. ගෝල්ද කැන්ඩිද? බලමු. පන්දු 240කින් ඒ විසඳෙන්නට නියමිතයි. It's a contest between a team aspiring to be top and a team stuck at the bottom.
Gaul have built their success around the all-round performance of Samit Patel. The veteran Mohammad Hafiz and the youthful Nur Ahmed have also proved tough to handle. While the batting has been held together by Danushka Gunatilaka and skipper Barnaka Rajapaksa. Winless in 3 games so far, the Kandy Warriors will sorely miss Rovman Powell's power. But the arrival of players like Tom Moores and Ravi Bopara, plus the return to form of Charat Asalanka, may come as a ray of hope. It's game 10 of the Wolf 777 News Lanka Premier League. It's the Gaul Gladiators against the Kandy Warriors. Plenty to play for. After this game, we will be exactly halfway through the group stage. A very good afternoon to you. These two sides have already played this season, and it was a last over thriller that Gaul won. Kandy need to reverse that result today because they desperately need the 2 points. Let's find out who wins the toss. Here's Darren Ganga. Rightio, out in the middle of the R Prima Dasa. The captains are here with me. Barnaka Rajapaksa of the Gaul Gladiators, and I've got Angelo Pereira of the Kandy Warriors too. Our match referee Graham Lebroyd, as properly dressed as his brother, will oversee the toss. Barnaka, you've got it. Let's go. Heads is the call. And it's a roll. Tails. Tails. Barnaka, you win the toss. It's a new pitch. What are you going to do and why? We'll bat first, and it's good to win a toss for the first time. And we always want to bat first, so we'll go ahead with that. Your second match of 3 in a row. How difficult it is for you to keep that energy and to keep that winning mindset? See, it's been tough as players, so we got a couple of players resting out today because we don't want to get themselves injured. It's quite tough with this heat particularly, so I know, but the good thing is the momentum is good and the boys are very confident, so we look forward to play a good game today as well. Angelo, there's a void created with Rovman Powell going to West Indian duties. How have you filled that void? Yes, we have Ravi filling in for Roman, as well as Tom Moores playing in today. And the 4 overseas would be the 2 fast bowlers. And we feel it's a good combination to have, especially on a wicket like this. We would have batted first as well, but no harm in chasing. How difficult it is for you as captain to be at this stage in the tournament without points so far? Yes, it's quite a tough situation. That's we would have loved to have a couple of points under our name, but still the fight continues and we keep battling it on. Barnaka, for you, every franchise team has 6 international players. You can only play 4. How difficult it is as a captain to select those 4 players and the considerations around that? Yeah, particularly in Gaul team, it's a very tough task because we got one of the best foreigners in our franchise. But fortunately, they understand what we require, and though it's quite tough, we go with the best combination we have. And your team for today, I know your last game was abandoned because of rain. So we got 2 changes. Suminder Laksha misses out as well as Hafiz. Mohammad Amir comes in and Sadira comes in as well. Okay, both of you guys have a very good game. All the very best. Thank you. Well, the news from the middle here, the Gaul Gladiators, they've won the toss and they will bat first. Thanks very much, Darren. I've got Amir Sahel alongside me in the studio. First time that the Gaul Gladiators have won the toss, but for the Kandy Warriors, is this already pretty much must win? It is a must-win, and I think with inclusion of Ravi Bopara, I think adds value. He's got, he got his batting lineup strengthened. At the same time, he can bowl very well on these pitches where the balls get stuck in the pitch, and he can be very handy. So I think Kandy has been unlucky as far as I'm concerned because they could have won 2 games easily. They fell short while defending and while chasing. So I think whatever the creases are there, they have to iron it out as quickly as possible because, we saw Gaul Gladiators in the first edition of LPL. Not many games they won. They ended up in the final. So they should keep on trying hard. And who knows, if they get 1 win under their belt, that momentum would start. Yeah, probably should have won 2 games, but the fact remains they've lost all 3. Let's just remind you why that is crucial
at this stage because they're rooted to the bottom of the table. These sides will play 8 group games each, and it's the top 4 that will go through, so you just want to avoid being the bottom team. The Colombo Stars losing yesterday has helped the Kandy Warriors slightly, because if they win today, they'll be level on points with the Stars. If the Gaul Gladiators win, they will have 1 foot in the playoffs, you would have to say, because they would have 7 points from 5 games. Both sides will be very keen to see what kind of a pitch we're going to get. We've had some slightly higher scoring games over the last 2 or 3 matches. Is it going to be the same today, Russell Arnold? Before I get to how the pitch will play, let me just describe how it feels out here. Steamy, muggy, it is sweaty, and it makes me feel nervous because when it's hot like this, there's got to be a reaction, and you jolly well know what I mean by that. A lot of rain yesterday, we were able to get on and play. That's how good the conditions were, but it is still quite heavy, so the outfield will be slow. Fresh pitch. 6th day of cricket here, and we've had 6 different pitches, and if I just stand here and look at it, it looks a good one. It looks like there'll be lots of runs. There's more grass than what we have seen, and it is brown in color. But now when I get down there, in between the grass, there are cracks. They're not moving, but the fact is that it's dry underneath. So what I suspect is this is going to play like what we've seen before. It's all about how you handle the spin. You let the spinners bowl, they will choke you. Now I've picked out 2 games that Dambulla Giants played out here. They went on to score 190 and 195. The focus is where they scored their boundaries against spin. Backward of square on the leg side and the offside. That means they've used the sweep and the reverse sweep well. Once you start playing those 2 shots, you can get up there and hit the sixers down the ground. 12 fours, 7 sixers. That's what they've accounted for, and the innings has taken off. So that's a cue for you. Put pressure on the spinners by using the sweep and the reverse sweep. Well, don't try to aim too high here. Just play it safe to a certain extent. You have to be aggressive and positive, but try and be in the game. Target 160 and you'll probably get the points here. Great stuff. Thanks very much, Russell. Interesting that as well, because we've seen a lot of batsmen, particularly those who've come from the T10, just try and belt the ball for 6 every other ball, really. They haven't milked the ball around or played the sweeps, as Russell suggests there. Especially in the middle overs. That's where most of the sides are lacking. They don't bring their softer skills. You know, we have seen, the average boundary, the average boundary scored in this competition is 13 and 5 sixes. That's the average, which means only 18 deliveries. And how many are being wasted? That's where they have to concentrate. And if they can capitalize those dot deliveries and turn them into scoring opportunities, I think you'll see much better totals on the board. And when you put it like that, it makes a lot of sense. Only 18 out of 120. There's a lot of other balls that you need to take advantage of. We're going to take a break. On the other side of that, we'll take a closer look at both sides, and in particular, the Kandy Warriors' new overseas signings. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. දූපතෙන් එහා ලෝකයට. ලෝකෙන් එහා විශ්වයට යමු. අනාගතය දකින්න. අනාගතය බලන්න. කාටත් දැන් විවරවන තොරතුව. NASA TV, Supreme TV ඔස්සේ දිනපතා රාත්‍රී 11:30 සිට
අද රාත්‍රී 7:30ට කොළඹ ස්ටාර්ස් සමග දඹුල්ල ජයන්ට්ස්. Lanka Premier League 2021. මුහුදු 7න් එහා හිටියත් අඩු නැතුව ඔබේ ගෙදර අය වෙනුවෙන් ගෙදර දොරට ඕනේ ඕනම දෙයක් වගකීමක් ඇතුව ගෙදරටම ඩිලිවර් කරන්න සුපිරිම ඔන්ලයින් ස්ටෝර් එක supiripolo.lk. අදම ලොග් වෙන්න www.supiripolo.lk. පොලේ යන අලුත්ම තාලේ. මරණයෙන් පස්සේ මිනිස්සු ජීවත් වෙනවා කියලා හිතන එක ගැන ලොකු කතා බහක් ඇති වෙන්න මේක උදව් වෙයි. මට මගේ ජීවිතේ වැදගත්ම දේ තමයි මගේ ෆැමිලි එක. මං උඹේ ධෝනියන්දව බිල්ලට අරගෙන මේ මන්තර පොත කොහොම හරි කියවගන්න. සර්ට ඕනේ ප්‍රොෆෙසර් ලෙස්ටර් හරි කියලා කියන්න. උඹලා අපි දෙයක් කිව්වට පිළිගන්නේ නැහනේ. උඹලගේ පඬිතකම වැඩිනේ. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. කොහේ කොතැන හිටියත් ගෙදර අයට ඔබ නැති අඩුව නොදැනෙන්න යුතුයකම් කරන්න. ගෙදර දොරේ අඩුපාඩු තත්පරෙන් විසඳන සුපිරිම විදිය. නැති දෙයක් නැති සුපිරි භාණ්ඩ පිරි ලංකාවේ විශාලතම ඔන්ලයින් ස්ටෝර් එක. supiripolo.lk. Shan and Mohamed Hafiz left out by the Gladiators. Mohamed Amir in for his first game of the season and Sadira Samara Wikrama in for Gaul. 2 changes for Kandy. They've swapped overseas players. Kanar Lewis left out. Rovman Powell has gone to Pakistan. 2 Englishmen come in. The wicketkeeper batsman Tom Moores and the all-rounder Ravi Bopara. Let's start with that Gaul 11. No Hafiz, interesting. Must have been a very difficult decision to leave him out because he's been bowling well. Yes, he hasn't been amongst runs, but the problem with Mohammad Hafiz has been whenever he looked to hit the ball in the air, he finds the fielder. So that's what he has to negate. Otherwise, he's enjoying good run of form. He's middling the bat. Mohammad Ahmed getting his first opportunity, and let me tell you, giving a fast bowler a bit of confidence before you get into those playoffs it'll be handy because happen to conditions are going to be different. So you have to give a couple of games to your fast bowler and that sort of a confidence in a knockout game that should be able to come and do the job. We think Tom Moores may well open the batting for the Kandy Warriors, possibly with Charit Asalanka. Kanar Lewis left out despite scoring over 40 in the previous game. Well, he struggled, didn't he? He was just aiming for one stroke. He was just coiling for the ball to go over mid-on or mid-wicket. Otherwise, he was doing nothing. So I think the deliveries he consumed in that particular game, I think that was the reason why they lost the game, because they came very close and he couldn't finish it for his side. So I think it's a sensible change, and Tom Moores is an intelligent cricketer. He's a wicket keeper as well. So these 2 players, Ravi Bopara and Moores, might be able to change their fortune in this game. That's what they're hoping. When Kandy get to bat, they're going to have to deal with the most impressive spin attack in the competition. If you look